සුබ දවසක් යාළුවෝ මගේ channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ live photo එකක ගින්දර මතු කරන කියන්නේ පැත්තක් half ගෙනි ගන්නවා half හොඳට තියනවා වගේ එකක්. ඉතින් මම මේ photo එක ගත්තේ මේකේ මෙයා S2 අරගෙන තියෙන නිසා මේකේ එච්චර realistic නෑ. ඒ වුණාට ගින්දර එහෙම දාලා පැත්තකින් ලස්සනට මේවා කරලා තියෙනවා. ඉතින් මෙයා S2 වහගෙන හිටියා නම් මේක මීට වඩා realistic වෙන්න තිබ්බා. හරි. අද මම දැන් මම ඔයාලට පෙන්වන්න යන්නේ මෙන්න මේකේ යා S2 වහගෙන ඉන්නවා. අනික මේක පට්ට high quality photo එකක්. අපි බලමු මෙයාගේ අපි මේ side එකට දාමු. ගින්දර දාලා අපි වැඩේ කරමු. හරි. අපිට ඒකට ඕන වෙනවා අපි download කරගන්න පුළුවන් මාර නිකම්ම file footage ටිකක්. එහෙම මම file footage ටික දාගන්නවා. අපි මේ තුනක් දාලා බලමු. ගැලපෙන එක අපි දාලා බලමු. මම කලින් එකට දැම්මේ මේක. ඒක එච්චර අර ගතියට පෙවුන්නේ නැහැ. අපි මේකට ගැලපෙන එකක් දාලා බලමු. ඉතින් live edit කරන්න තමයි යන්නේ. හරි. වැඩේ හරි. අපි ඉස්සෙල්ලාම මේකට යමු. ඒක අරගෙන අපිට යන්න ඕනේ file frame photo. මේ දෙක අනිවාර්යෙන් ඕනේ. මේ දෙක අපි පස්සේ ගමු. අද අපේ layer tab එකේ ඉඳ නැති නිසා උඩ. හරි. දැන් අපි මේක rotation කරගෙන shift එක ඔබාන rotate කරන්න. එතකොට අංශක 15ට තමයි rotate වෙන්නේ. rotate කරලා මෙතන normal එක ගිහිල්ලා අපි screen නෙමේ overlay දාන්න ඕනේ. overlay දැම්මහම ඒක ලස්සනට කළු පාටට set වෙනවා. මේව දාලා යටින් ලොකු කරලා ලස්සනට මූණේ half එන්න වගේ මේ වගේ දාලා කෙලින්ම යන්න eraser tool එකට eraser tool එක අරගෙන brackets වලින් ලොකු කරලා මේක 70ක් වගේ දාන්න opacity එක. එතකොට ලස්සනට වටේ කපන්න පුළුවන් 100ම දාමු. වටේ ටික ඉස්සෙල්ලාම කපන්න ඕන. නිසා 100ම දාලා කපමු. මූණට ලං වෙන්න opacity එක අඩු කරා නම් හරි මේ වගේ හරියකට වගේ. මේ වගේ තැන් වලට opacity එක වැඩියෙන් දාගන්න. මොකද ඒවා outlines වගේනේ එළියේ තියෙන්නේ. දාලා හරි. දැන් අපි opacity එක 20ට වගේ දාලා zoom කරලා මේ ටික හදා ගන්න ඕනේ. opacity එක අඩු කරාම මැකෙන ප්‍රමාණය අඩු. එතකොට නිකන් අර ලස්සනට fade වෙලා ලස්සනට මැකෙනවා. අන්න ඒ නිසා තමයි opacity එක අපි හැම එකේදීම පොඩ්ඩක් අඩු කරන්න ඕනේ. ඉතින් මේවට නම් මහ ලොකු ස්කිල් එකක් ඕනේ නැහැ. අර pen tool වගේ දේවල් පාවිච්චි කරද්දි තමයි මට sorry වෙන්න ඕනේ. මන්ට තාම pen tool එකේ මේ වීඩියෝ එක ගේන්න බැරි වුණා. මම ළඟදිම ගේන්න. මේක දැනකදී 50ට වගේ දාලා shape එකේ bracket එක zoom අඩු කරලා හරි. දැන් perfect පේන්නේ නැති ගන්නටම මැකිලා ගියා. දැන් වටේ හරි. දැන් අපිට මේ මැද මේ 10ක් පේනවනේ. ඕක අපි මකා ගන්න ඕනේ. ඒකට මම 10ක් වගේ දාලා brackets ලොකු කරලා පොඩ්ඩක් මෙහෙම මකා ගන්නවා. තව ලොකු කරනවා. 10 මදි. 30ක්. දැන් වලට පේනවා අපිට අර ෆොටෝ එකත් ඒ කියන්නේ එයාගේ half මූණ පැත්තටත් එක්ක සමාන වෙන්න කලර්ස් නිකන් ලාවට වැටිලා තියෙනවා. හරි. දැන් perfect. හරිද? දැන් අපිට කරන්න තියෙන්නේ මේකට ගින්දර දාන්න. දැන් අපිට ගින්දර ෆොටෝ ටික දැන් මේ ෆොටෝ එක perfect නේ මේක. හරි. මේක මේවා වැඩක් නැහැ. මේවා අයින් කළා දාමු. දැන් අපිට ගින්දර ෆොටෝ දෙක ඇදලා දාගන්න ඕනේ. drag and drop සාමාන්‍ය විදියට drag and මේවා වෙනම layers වලට දාගන්න. ඒතකොට කරදරයක් නැහැ වාට. කෙලින්ම දැම්මා. ඒවා high quality. එතකොට කරන්න තියෙන්නේ control T එක අරගෙන transform දාලා එහෙම ලස්සනට තියන්න විතරයි. මාළකු දෙයක් නැත. හරි. දැන් අපිට කරන්න ඕනේ මෙතන ගිහිල්ලා screen එක දාන්න ඕනේ. එතකොට black එක අයින් වෙලා ලස්සනට මේ ගින්දර ටික තියෙනවා. දැන් අපිට තියෙන්නේ මේක ලස්සනට face hold කරගන්න. පොඩ්ඩක් මෙහෙම
දෙකට කරලා පොඩ්ඩක් මොකද මේ ගින්දර එක තැනක විතර යන්න වෙන මුළු මූණෙම යන්න බෑ වගේ කරලා ඉරේස් ටූල් එක ගත්තා ගියා නැකුවා මේ වෙලාවට පේන්න තියන්න මොකද ගින්දර හැමතැනම තියෙනවනේ ඉතින් හරි දැන් ආයේ ඒක අපි control J ගහලා duplicate කරගෙන ඒක අරගෙන යනවා පල්ලෙහාට ඉතින් ඒකත් ඒ විදිහට දානවා එතකොට අර පොඩ්ඩක් ලස්සනට තියෙන නිසා දැන් අපි ආයෙත් ඉරේස් ටූල් එක දාලා පොඩ්ඩක් මෙහෙම නවත්තමු හරි දැන් ටිකක් තියෙන පොඩි රියලිස්ටික් ගතිය ඉතින් අපි අනිත් එකත් ගියමු මේක නේද ඒකත් ගෙනල්ලා අපිට මොකද මේ ඩිසයින් එක එකම විදිහට තියන්නවත් ඕනේ නැහැ ඉතින් ඔයාලට කැමති නම් එහෙම තියන්න නැත්නම් එහෙම තියන්න ඕනේ නැහැ ඉතින් මේක විනාඩි 2කින් වගේ කරගන්න පුළුවන් හරි මේකත් ස්ක්‍රීන් දාන්න ඕනේ දාලා ප්ලේස් කරගත්තා ඒකේ වුණාට ස්ක්‍රීන් දැම්මට වැඩක් නැහැ වටේට නිකන් කොටුවක් පේනවා මේ ඒවා අපිට ඉතින් ගේස් මේ තියෙන කොටුව ඉරේස් එකෙන් ඒවා මකා ගන්න ඕනේ ඒකේ කලර්ස් එකත් වෙනස් ඒ නිසා මරු මැච් වෙනවා නිකන් ඇත්ත ගින්දර වගේ වටේට මකා ගත්තා උඩ නැත්තම් ඔය කොටුව එක පේන්න ගන්නවනේ හරි දැන් අපි ලස්සනට ඒකත් ට්‍රාන්ස්ෆෝර්ම් කරලා කරලා ලස්සනට නිකන් හදාගමු ඒක මේ හරි මේ ඒක එපානේ ඒක ගැලපෙන්නේ නැහැ සීන් එකට ඒක ගැලපෙන්නේ නැහැ මේ තියෙන එක තමයි ගැලපෙන්න මරුවට ඒක විතරක් අපි control J දාලා පල්ලෙහාට අරන් යමු ඉතින් එකම දිශාවට දාන්න ඕනේ අපිට සාමාන්‍ය විදිහට ඒතකොට නිකන් රටාවට වගේ නෙමෙයි සාමාන්‍ය විදිහට කොහොම දාගන්න ප්ලේස් හෝල්ඩ් කරා ඉරේසරේ ගත්තා ළඟට ගියා නැකුවා දැන් සීන් එක අපේ යාන්තම් දුරට හරි දැන් මේ ගින්දර මත වෙලා මෙයා වෙලා තියෙනවා දැන් ආයෙත් control J ගහලා කොපියක් අරගෙන පල්ලෙහාට ගෙනල්ලා ට්‍රාන්ස්ෆෝර්ම් කරලා මේ වගේ එළියට දාන්න තියෙනවා මේ ගානට වගේ මේ ගානට ෂේප් නේ මුණ්ඩ ගානට සෙට් වෙනවා එහෙම කරලා ඕකේ දීලා ඉරේසර් එක අරගෙන කට ගාව පොඩ්ඩක් මෙයා කරලා හරි දැන් නම් ඇත්තටම සුපිරියරම තියෙනවා පර්ෆෙක්ට් දැන් පොඩ්ඩක් S2 මතු කරන්න ඕනේ ඒත් එක්කම පල්ලෙහා තියෙන මේකත් වැඩි කරන්න ඕනේ ඒකට ආයෙත් මම පල්ලෙහා තියෙන කියන්නේ පල්ලෙහාට අපි දැම්මේ අඟුරු ටික ඒ කියන්නේ මේක ඒක අපි වැඩි කරන්න control J ගැහුවා එතකොට ඒක ගතිය වැඩි වෙනවා එතකොට ටිකක් ඇත්තටම යාගේ මූණ ගින්දර වගේ තියෙනවා පේනවා ඊට පස්සේ ඒකේ opacity එක සාමාන්‍ය ගානට ගියමු ආයෙත් මම කොපි කරගන්නවා කොපි අරගෙන ඒකේ opacity එක 80ට වගේ මොකද අපිට මේ පැත්ත මේ මිනිස්සයාගේ ගිනි ගන්නවා වගේ පේන්න ඕනේ ඒ පේන්න ඕන නිසා තමයි එහෙම මේ දාලා දෙන්න මේක මෙහෙට වගේ ගමනේ පොඩ්ඩක් ඔය හිටගමු ඉරේසර් ටූල් එක ගත්තා zoom කරා වටේ මුකුවා ඉතින් මෙච්චරම ගන්න ඕනේ නැහැ මොකද ගිනි දැල් අර එකම තැන නෙමෙයි තියෙන හතර වටේට උණකටත් එක්ක වෙනවා ඒ නිසා shape හරි දැන් ගොඩක් රියලිස්ටික් වැඩි මේක ඊට පස්සේ අපි පොඩ්ඩක් ඇහැ ගාව මේවා කරගන්නවා හැම එකේම පොඩ්ඩක් අර ගලාවට ටච් වෙනවා වගේ හරි හරි දැන් වැඩේ ඉවරයි ඉතින් ඔයාලට පුළුවන් දැන් එක එක ඒවට කියන්න නම මතක නෑ මම මේ හරිය පොඩ්ඩක් එළියට ඇවිල්ලා තියෙන ඒ හරියත් පොඩ්ඩක්
මොකද ලේර් ගන්න තිබ්බේ හරි මේක අඩු කරගත්තා දැන් ඔයාලා තියෙන මේ පැත්ත පොඩ්ඩක් මෙහෙම ගා ගන්න මොකද ඔක්කොම සිලෙක්ට් කරගන්න විදියක් නැහැ මේ එක එක සිලෙක්ට් කරන පොඩ්ඩක් ගා ගන්න ඕනේ මෙහෙම නිකන් උඩින් පල්ලෙන් යවන්න මොකද අර කොටු තියෙනවා වගේ තියෙන තැන් තියෙනවනම් ඒවා එතකොට ටික ෂේප් එකේ හරි දැන් අපේ ෆොටෝ එක ඉවරයි ඉතින් අපිට මේ ටික අරගෙන ඇවිල්ලා ලූප් එකට මෙතන කෙලින්ම දාලා දාගන්න පුළුවන් ඉතින් ඔයාලට වෙනවා මේක තමයි දැන් අද මම ඔයාලට කියලා දුන්නේ ඉතින් හරි මේකට ඔයාලට තව අර මේ තියෙන මේ අපේ අර ගිනි දැල් වලින් විසි වෙන්නේ මේ තියෙන පොඩි ඒවා ඔයාලට කියන්නේ මොකක්ද මතක නෑ මට ඒවා හැම පොඩ්ඩක් පැත්තකට දාලා වැඩේ කරගන්න ඉතින් අපි මේක ඒ ක්වොලිටි එකටම ගන්න ඕන නිසා save for wedge එකට ගියා save for wedge දෙකේ වාට png 8 පුළුවන් png 25 කියලා එකක් තියෙන ඒකත් පුළුවන් png දැන් මේ තියෙන ලස්සනට බබා වගේ ලස්සනට ගිනි ගන්නවා වගේ තියෙනවා ඒක තමයි අද මට ඔයාලට කියලා දෙන්න ඕන වෙන්නේ ඉතින් ඊට වඩා තවත් අලුත් දේවල් ඉස්සරහට මම ගෙනත් දෙනවා ඇනිමේෂන් හදන විදිය 2D ඇනිමේෂන් කරන විදිය ගේම්ස් හදන විදිය හැමදේම මම ඉස්සරහට ගෙනත් දෙනවා මගේ channel එකෙන් මාව දැන්ම subscribe කරන්න නැත්නම් දැන්ම subscribe කරන්න වගේ අලුතෙන් බලන්න මගේ වීඩියෝස් share කරන්න මගේ වීඩියෝස් හැම එකටම like කරන්න ගිහිල්ලා මේ idea එකේ